හෙලෝ කට්ටිය ඉතින් කොහොමද? ඕන ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලා එක්කන් යන්නේ ලංකාවේ තියෙන තවත් ලස්සන තැනකට. ඉතින් ඔයාලා දැන්ටමත් thumbnail එකේ දකින්න ඇති අද අපි යන්නේ දිහා. ඉතින් අද යන්නේ දියලුම ඇල්ලේ මුදුනේ නයිට් කැම්පින් එක කරන්න. ඉතින් මේ දියැල්ල පිහිටලා තියෙන්නේ කොස්ලන්ද කියන ගම්මානේ. එහෙනම් ඉතින් වැඩි විස්තර අපි වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් මේ ඔයාලට පේන්න තියෙන්නේ සුන්දර දියලුම ඇල්ල. ඉතින් අද අපේ නයිට් කැම්ප් එක කරන්නේ මෙන්න මෙතන උඩ. ඉතින් මේ තියෙන්නේ ලංකාවේ දෙවෙනියටම උස දියැල්ල තමයි. Hi guys. ඉතින් මේ ඉන්නේ දන්නව ඇති දනුජය. ඉතර මේ ලක්මාල් මල්ලේ මේ අපේ තඩියා බින්ර. ඉතින් ඔය කට්ටිය තමයි අද අපේ කැම්පින් එකට ආවේ. ඉතින් බස් එකේ එන කට්ටිය කොළඹ ඉඳන් එනවා නම් ඔයාලා එන්න ඕනේ බෙරගලට. බෙරගල හන්දියෙන් බහින්න ඕනේ ඔයාලා. ඊට පස්සේ මේ පාරේ ඕනතරම් බස් තියෙනවා යන්න. මොණරාගල පැත්තට බස් තියෙනවා ගොඩක්. ඉතින් ඒ ඇවිල්ලා කොස්ලන්දට ටිකට් තරම් ඔයාලා මෙතනින් බහින්න ඕනේ. ඒතර මේ දියැල්ල මුදුනට යන්න තියෙන්නේ මෙතන ඉඳන් අපි තව කිලෝමීටරයක් විතර මෙන්න මේ පාරෙන් උඩහාට යන්න ඕනේ. එහෙනම් ඉතින් අපි ඒ යන ගමන් හම්බෙමු. ඔන්න ඉතින් අපේ හයික් එක පටන් ගත්තා. දැන් නම් භාගෙත් දුරට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඒ විදිහට තමයි දිගටම අඩිපාර දින උඩහට. අරජේ බෑග් වල ගොඩයි නේ අතේ. ඉතින් ලස්සන පරිසරයක් තියෙනවා. වහිද්දක් නැහැ නේද? Hello. Hey. How are you? Good. From where are you? Puerto Rico? Near Puerto USA. Rico. Yeah, near Okay. How is the journey? Huh? How is the journey? Oh, good. So far, so good. Very cool. Okay. Yes. It's amazing. Yeah. Yes. I love that. Okay. Thank you. Hello. ඔන්න ඉතින් අපි ආවා දියලුම ඇල්ලේ මුදුනට. ඉතින් දැන් මුදුනේ තමයි ඉන්නේ. අපි ආපු ගමන් අපේ කැම්ප් එක ගැහුවා මේ පැත්තෙන්. මෙතනින් තමයි අපි ආවේ මෙතනින් උඩට. මේ පාර දිගේ ආවා. මේ පැත්තෙන් තමයි දියලුම ඇල්ල පහළට කඩා වැටෙන්නේ. මාර කොල්ඩ් ප්ලේස් එකක් තමයි. දියැල්ල පහළට කඩා වැටෙන හැටි අපි උදේ view එකත් එක්ක බලමු. දැන් නම් පොඩක් වහිනවා. පොඩි පොදයක් ගියා. අපි ඒ නිසා ටක් ගාලා ටෙන්ට් එක ගහගත්තා. මේ පැත්තේ තමයි අපි ආපු පාර තියෙන්නේ. මෙන්න මෙතනින් කොහොමද තමයි පාර තියෙන්නේ උඩහට. ඉතින් ලස්සන කඳු වලල්ලකින් වට වෙලා තමයි මේක තියෙන්නේ. මෙන්න මේ හරියේ අලියනවා කියලා කිව්වා. අපි බලමු රැට හෝ උදේට මේ ටිකේ අලි එයිද කියලා. මෙන්න මෙහෙම තමයි දියැල්ල පහළට වැටෙන්නේ. මෙතනින් තමයි අපිට අර පාට පේන්නේ ලොකු දියැල්ල කඩා වැටෙන තැන. අපි මෙතනින් එහා පැත්තට ගිහලා හෙට උදේට බලමු උදේ view එකත් එක්ක. ඉතින් කැම්පින් කරන්න එනවා නම්
ඔයාලට මෙහෙන් ටෙන්ට්ස් ගන්නත් පුළුවන් කැම්පින් ගයිඩ්ලා ඉන්නවා ගොඩාක්. අපි යන් අපේ ටෙන්ට් එක ගාපු දිහාට කට්ටිය උයනවා එහෙ. මේ දෙන්නේ අපේ ටෙන්ට් එක ගහපු තැන. ඔන්න ඉතින් ඒ විදිහට අපි මෙතනින් අපේ ටෙන්ට් එක ගහගත්තා. ඒතර ටෙන්ට්ස් ගහන මෙතනත් එකක් ගහලා තියෙනවා. එතනයි මෙතන තව ගැව්ව හැකි. එතන එකයි මෙතන එකයි දෙකයි. තව එහා පැත්තේ ටෙන්ට්ස් එකක් ගහලා තියෙනවා. එතකොට මෙතන එහා පැත්තේ තව ටෙන්ට් එකක් ගැව්ව හැකි. මේ ටික මාල් ලස්සන මේ බලන්න මේ ලස්සන මල් ටිකක් හැදෙලා තියෙනවා මේ ටිකේ. මාල් ලස්සන පරිසරයක් තියෙන්නේ. හැබැයි පොඩ්ඩක් රිලව්ගෙන් නම් බේරෙන්න වෙනවා මොකද මේ ටිකේ රිලව් වැඩි. ඉතින් ඔයාලා ටෙන්ට් එක ගහලා ඉවර වෙලා දරෙහෙම හොයන්න යනවා නම් අනිවාර්යෙන් ටෙන්ට් එකේ එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි තියලා යන්න. මොකද මේ බලන්න මේ දැන්ටමත් ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපේ රෑට ඩිනර් එක හදනවා. අද අපි හදන්නේ නූඩ්ල්ස් එකත් එක්ක චිකන් ඩෙවල් එකක් තමයි. හෙලෝ අපි යනවා දර හොයන්න. දනුජේ ආවා. දර හොයන්න ආවා අපි. කැම්පින් කරන්නේ අපි මේ පැත්තේ. මේ පැත්තේ දිනවා කැලේ. I feel. Hello, yes, YouTube channel. YouTube. Yeah, good. Thank you. Travel Mafia. Oh, yes. Thank you. Okay. ඔන්න අපේ ඩිනර් එකත් රෙඩි. කොල්ලෝ ටික ඉන්නවා එතන චිල් එකේ. ඉතින් රැට හැදුවේ මොනවද මේ දින්නේ? නූඩ්ල්ස් එකයි. එතකොට මේ පැත්තෙන් තියෙනවා චිකන් ඩෙවල් එක. ඉතින් මේ ඉන්නේ අපේ අද කෝකියා බිනුර. බිනුරේ කෑම කොහොමද වුණු අපි වෙලාව කීයද? 8:40 නේද? 8:40 නම් කාලා සින්දුවක් එහෙම කියලා කට්ටියම නිදාගමු. ඉතින් මෝර්නින් view එකකින් අපි හම්බෙමු ආයේ. දැන් අපෝටම good night. Good night කියන්නේ. Good night.
hello good morning ඉතින් හිතපුවත් නැති විදියට කාලගුණ වෙනස් වුණා වහිනවා ඊයේ රෑ ඉඳන් පොඩි පොදයක් ගියා දැන් නම් හොඳටම වැස්ස ඉතින් උදේ සන්රයිස් එක නම් බලන්න දරුණා අපිට ඉතින් ඒ වුණාට ලස්සන view එකක් නම් තියෙනවා පල්ලෙහා මේ බලන්න මේ වතුර පොඩ්ඩක් තැඩිලා පාරට පෙන්නන්න පහළ view එක මේ බලන්න මෙතනින් තමයි දියල කඩාගෙන හැලෙන්නේ පහළට ඉතින් මේ ටික තනි කරම මිස්ට් එකකින් වැහිලා තින්නේ මාර ලස්සනයි ඉතින් ශ්‍රී ලංකාව කොච්චර ලස්සන රටක්ද බලන්න මාර සීතලයි උදේට ඉතින් ඔයාලා කැම්පින් වලට යනවා නම් වැස්සටත් රෙඩි වෙලා ඉන්න මෙතන ඉඳන් නම් ලොකු පල්ලමක් තියෙන යටට රිලව් නම් ඉන්න පුරාම ඉතින් දනුජේ ඉන්න අතර දනුජ මොකෝ එන්නේ වයිරවද වාතේ වෙනවද ඉතින් මේ බලන්න වතුර පාර වැඩිලා මේ වතුර සැරයි මෙතන දැන් මෙතන තමයි කට්ටිය ෆොටෝස් ගහන්නේ ඉතින් ඔන්නෝක තමයි නේද බං උනේ වට්ට වැස්සක් වැස්සා ඒකනේ කරගන්න දෙන්නේ මොනා කරන්නද ඉතින් ඕම තමයි ආරිලා රංචුවක් වෙවිල්ල ගාව නෙවෙයි මේ පොඩි පැටවෙකුත් ඉන්නවා මෙයාගේ මාර ලස්සනයි නේද බා මේ අපේ අනිත් දෙන්න ඉන්නවා ටෙන්ට් එක ඇතුලේ දෙන්න ඉතින් වීඩියෝ එක එන්ඩ් කරන්න තමයි වෙන්නේ මොකද එන්න වහිනවා දැන් වැස්සට කලින් යා ගන්නත් වෙනවා නේද මම අපිට ආයේ ඉතින් දෙමත් ඇදලා තින්නේ දැන් නම් සීතලට ඉතින් මේ එන කට්ටිය මේ පරිසරය ගොඩක් රකින්න බලන්න ආවලට මේ උදේ කියන්න දෙයක් අමතකුණා මෙහෙට එනවනම් ටිකට් කරනවා ටිකට් එක කියනවා සර් 50යි නේද 50 ටිකට් එක්කෙනෙක්ට 50 ටිකට් එකක් ගන්න වෙනවා එහෙම තමයි ඉතින් එන කට්ටියට කියන්න තියෙන්නේ මේ වගේ තැන් ගොඩක් ලස්සනට පරිස්සම් කරන්න කුණු එහෙම දාන්න වෙනම තැන් තියෙනවා ඒ තැන් වලට කුණු දාන්න අරන් යන්න තියෙන ඒවා ආයේ අරගෙන යන්න මේ බලන්න පහළ view එක කොච්චර ලස්සනයිද කියලා ඒ චූටි පැටියෙක් දුවනවා එහෙනම් ඉතින් මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්නම් ආයේ ලස්සන වීඩියෝ එකකින් ආයේ අපි හම්බෙමු එහෙනම් හැමෝටම ජය වේවා